අපි කවුරුත් ආදරය කරන දක්ෂ සම්මානනීය ජනප්‍රිය රංගන ශිල්පී රංජන් රාමනායක මහත්තයා අපිත් එක්ක අද දවසේදී එකතු වෙනවා. රූපහල අපි අද අලුත් වැඩක් තමයි මේ විදිහට කරන්නේ ලංකාවේ සිනමාවට. මොකද අයියේ ගැන හිතෙන්නේ? ඇත්තෙන්ම සුරංග අල්විස් මහත්මයා මා එක්ක ෆිල්ම් කීපයක් කරලා තියෙනවා. අන්තිමට කරපු ෆිල්ම් එක ගේම් ෆිල්ම් එක. ඉතින් ඔහු YouTube සුපිරි තරු හතක් එකතු කරගෙන කරන මේ වැඩේ බොහොම ජනප්‍රිය වෙයි කියලා මම ප්‍රාර්ථනා කරනවා. මම හිතනවා. ඉතින් ඒක හොඳ අදහසක්. ඒ කියන්නේ මේ ඉන්න YouTube තාරකාවන් හතට ලොකු ප්‍රේක්ෂකාගාරයක් තියෙනවා. ඉතින් මම හිතනවා මේක අනිවාර්යෙන් ජනප්‍රිය වෙයි කියලා. මේකයි ටිකක් වෙනස් විදිය සහ ටිකක් අභියෝගයක් තියෙන වැඩක් කියන්න පුළුවන්. මොකද YouTube තරු හතක් තමයි ප්‍රධාන චරිත වශයෙන් ඉන්නේ. එතකොට මේ අභියෝගයත් එක්කම සහ අලුත් පිරිසක් ඉන්නවා. වෙනස් අත්දැකීමක් වෙනවා. ඒ ගැන මොකද හිතන්නේ? ඉතින් ඒක තමයි මං කිව්වේ, ඒක වෙනස් අත්දැකීමක්. ඉතින් අලුත්ම දෙයක්, අලුත්ම කතාවක්. ඒ කියන්නේ කොපියක් නෙවෙයි. ඒක ශ්‍රී ලාංකික ස්වතන්ත්‍ර නිර්මාණයක්. ඉතින් මං හිතනවා අනිවාර්යයෙන්ම ජනප්‍රිය වෙයි කියලා. මං සුබ ප්‍රාර්ථනා කරනවා. හොඳයි, බොහොම ස්තුතියි. මේ අවසාන වශයෙන් දැනගන්න කැමතියි මොනවාද අපිට අලුතෙන් අයියාගේ විස්තර තියෙන දැනගන්න. මගේ ෆිල්ම් එකක් එනවා මේ ටිකේ ලයිකා ෆිල්ම්ස් වල මම ලොකු ෆිල්ම් එකක් කරනවා, හයි බජට් ෆිල්ම් එකක්. ඒකේ මේ ටිකේ කාස්ටිං කරනවා, නළු නිළියෝ තෝරනවා, කතාව ලියලා ඉවරයි. මේ ටිකේ වැඩේ පටන් ගත්තා. බොහොම ස්තුතියි.